මෙතන දෙන්නකො ඉවරයි ගන්න බෑද මෙතන? අඩේ ඉතින් යන්න ඈ? අර පැත්තට. ඉතින් මෙතන තියෙන තැනින් ගන්න බෑද? ඔයාට මං කියන දේ තේරුම් ගන්නකෝ. අනේ මිනිස්සු බලාන ඉන්නවා පුතේ. හරි ඉතින් මෙතනින් ෆෝන් එක. නෑ නෑ ඔයා ඇතුළට යන්නකො මියත් එක්ක. කොහෙටද? අර ඔයා යන්න කියන අය ඇතුළට දෙන්න බයික් එක. නෑ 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 නෑ. හරි බයික් එක. මේ ළමයි දාලා මම යනවද? ඔයා මේ ළමයි මම දාලා යනවද? ඒව මං දන්නේ නෑ ඉතින්. අනේ මං දන්නේ නෑ. ආ අර පැත්තට යන්නකො නෑ. ආ අර පැත්තට. ෆෝන් එක දෙන්න දෙන්න. පිස්සු අඩේ. යන් ඔයාලා ෂොප් එකට නැත්තම්. ඔව් ඔව් කියන්න. මායි හතරක් පුතා. ඇයි අතින් අල්ලන්න එපා. අපා මගේ අත පයින් අල්ලන්න එපා. කියන්න. ඔව් ඔව්. මේ අවට මිනිස්සු ඉන්නවා. ඔව් ඉතින් ෆෝන් එක දෙන්න ඉවරයිනේ කේස් එක. ඔයාගේ එක දෙනවා. ඔව්. හරිද? ඔයා මෙතනින් එහා පැත්තට යන්න අපි. ඇයි දන්නවද මෙතන? ඔයා මගෙන් ගත්තේ A05 එක දෙනවද? ඔව්. ඈ දෙන්නකෝ. අඩේ මෙතන දෙන්නේ නැතුවනේ මේ දඟලන්නේ ඔයාට. ලැජ්ජ වෙන්නනේ නැතුවනේ. ලැජ්ජ වෙන්නේ නැතුවනේ. කෑ ගහන්නේ අපි හොරුනේ. යකෝ ලස්සනට මේ ගවුම් ඇඳගෙන ඒ මම කියලා අර පාරට යල්ලු අර පාරට කියලා හැමිනියන් තොපි දෙන්න. ඒ බලන්නකෝ දෙන්න හුත්ති දොරට ඇඳලා ඉවරලා බලන්නකෝ බලන්නකෝ කියන්නේ ඉන්නේ ලැජ්ජ නැති යකෝ. හෙළුවෙන් තෝ තෝ කෙල්ලෙක්ද සුදට සුදේ ලැජ්ජ නැති යකෝ හොරකම් කරන්න අර මේ කඩ තියෙනවා කඩවල වැඩ වැඩට බලයන්. ආ යන්කෝ අපි අර මේ DSC ඔය DSC එක ඔය රේත් නෑ නෑ ඉතින් මෙතන කෑ ගහන්න ඕනේ නෑනේ පොලිසියට යන්නකෝ. ආ ඒ දෙන්න දෙන්නනේ හැදුවේ. දෙන්න ඉතින් කොහේ යන්න නම් හදන්න එපා පුතේ ඈ. යන්නේ යන්නේ. ඇයි යන්නේ? ඈ. ඔව් ඔව් මේ ලස්සන ගෑනු පට්ට හොරු ගවුම් ඇඳන් එන්නේ. ඒ ගන්න එපා බං. ඒ ඇතුළට ගන්න එපා හොරු හොරු. ඇතුළට ගන්න එපා. හොරු යල් ගන්න එපා බං. මේ ලස්සන ඇඳගෙන මාල දාගෙන ඉන්න පට්ට හොරු. ගමුල්ලේ මේ බයික් එක. මේ කොයි නංගි නංගි කොහෙටද යන්න ඕනේ ෆෝන් එක දෙන්න? කලන්ත දෙනවද? මේ මෙතන බිම ඉඳ ගන්න. කියනවා ගැහුවා කියලා අය. ගැහුවා කියලා මම මේ ඉන්න ගැහුවා කියලා දාන්න නඩුවක් දානවා ලොවේ. ගැහුවා කියලා මට නඩු දාන්න තොපි දෙන්නම දාන නඩුවක්. පොඩි යාළුවෙක් උඹේ මූණ පේනවා මේ වීඩියෝ එකට. හරිද? පොලිසිය යන්න කලින් පොලිසිය ගෙන්නුවා. සෝ ඒ සෝකේස් එක තිබ්බ එක. පොඩි ඔයා අයියා එහෙම කරන්න ආ කරන්න බෑ දෙන හුත් ටික කන පොඩි වෙන්න බලපන්. මේ මේ බලන්. ඔය අනිත් පැත්තට අරන් අනිත් පැත්ත ෆෝන් එක වට්ටන්න එපා. ආ මේ බඩු ෆෝන් හොරු. මෙන්න ෆෝන් හොරු. මූණ පෙන්නන්න මූණ නංගි මූණ පෙන්නන්න අම්මට සිරි. මේ ෆෝන් හොරු. නෑ නෑ මේක මගේ එමි අයියා මේ මේ එමියක්ද මේ? මේ පාවිච්චි කරන්න බෑ ඔය ෆෝන් මේ වැඩක් නෑ කියලා. ඒ වැඩක් නෑ නේ මේ මේ A05 මෙන්න A05 බඩු. මෝටරෝලා. ඔව්. හරියන්නේ නෑ නේද බබා? ආන් එන්න ගන්න හරි. අන්නේ නෑ ඔය ආන් මේ නංගි යන්නේ කමන්නේ කපලා හදනවා අපි. මදද? ඔව්. ඒ මම අර කලින් එකක් ගත්තා යන්නේ..